මෙහෙම දුප්පත්තනෙන් ජීවත් වෙන මන්දේට මිනිස් ගජු රඳන තැනමකට ආණ්ඩුවට යුතුයකමක් තිබෙනවාද? මධ්‍ය රජ්ජා කැවිල්ලාන මධ්‍ය රජ්ජා විකුණුම් පොජ්ජ මන්දු කරන ස්ථාන ඒ ගම් පොජ්ජවලට ඇනෝ කලන්. එක්කෝ වැව් පොජ්ජක් හැදුම් පොජ්ජ මන්දු කරලා දිය රජ්ජා ඇනෝ කලන්ට. එහෙම කොදොයි නම් ගොඩගොයි තම් මන්දු කරගන්න දිය රජ්ජා මන්දු කරගන්න ක්‍රමයක් හැදුම් පොජ්ජ මන්දු කරන්න. මේ ආණ්ඩුවෙන් මං ගච්චනවා යුත්තියේ මෙහෙවුම කියලා එකමක්. කුඩු පොජ්ජ විතරක්ද මේ යුත්තියේ මෙහෙවීමට මං ගච්ඡන්නේ. මේ ඇත්තෝ ආණ්ඩුවෙන් ඉල්ලුම් පොජ්ජ මන්දු කරනවා. මේවාගේ දුප්පත්තනින්ම ජීවත්වන මන්ද වෙන ගම් පොජ්ජවල්ලට දියරච්චා විකුණුම් පොජ්ජ මන්දු කරන ලයිසන් යනෝ කලන්න කොදෝවිලා. මේ ඇත්තන්ට ජීවත්වන මන්දු එන්න එහෙම කොදොයි නම් මේතනවල් වලින් මන්දු එන්නේ කාලමැච්චකදී බේබද්දොයි මංකුල්ලකාරයොයි මිනිගජු මේමට දමන පාතාලකාරයෝ කියන කණ්ඩායම් රට පොජ්ජ වැඩිතන මන්දුයි. මේ දුප්පත් මිනිසුන්ට අවශ්‍ය අලිවැට දෙන්න ඔබතුමාලා මහන්සි වෙන්න, මිනිසුන්ට අවශ්‍ය වැව්වමුන්ට හදලා දෙන්න මහන්සි වෙන්න, පුළුවන් නම් කර්මාන්ත පුරයක් හදලා දෙන්න. රිදී මාලියද්ද එක රුපියලකින්වත් මේ තැබෑරුමෙන් වාසියක් වෙන්නේ නැහැ. අපේ ප්‍රදේශ අහිංසක මිනිසුන්ගේ මුදල් ටික ගසා කන්න සූදානම් කරන මත් හලකට ඉඩ දෙන්නට ස්වාමීන් වහන්සේලා විදිහටත් ජනතාවක් විදිහටත් අපට පුළුවන්කමක් ඇත්තේ නැහැ. ජනාධිපතිතුමා, මුදල් ඇමතිතුමා, කවුරු හෝ මේ අපරාධයට අනුබල දෙනවා නම් ඒක වහාම වළක්වන්න කටයුතු කරන්න කියන පණිවිඩය මේ වෙලාවේදී අපි ගරුතර මහා සංඝරත්නය වෙනුවෙන් විශේෂයෙන්ම ඉල්ලා සිටිනවා. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.